ආයුබෝවන් යාළුවනේ, සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් මේ පොඩි පැල පැකේජ් එකක් ගෙනත් තියෙනවා. විශේෂත්වය තමයි මේවා සීඩ් පැල. ඉතින් මේ දවස්වල සීඩ් පැල වලට විශාල ඉල්ලුමක් තියෙනවා. ගිය සතියේ දැම්ම පැකේජ් කීපයක්ම සීඩ් ප්ලාන්ට්. ඒ වගේම මට පෞද්ගලිකව කතා කරලා බොහෝ දෙනෙක් පැකේජ් ඉල්ලා ගත්තා. ඉතින් ඒ හැමෝටම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔන්න අද දවසෙත් තියෙනවා පැල 10ක පැකේජ් එකක්. මේ පැල 10ම එක සමානයි. බලන්නකෝ එකකට එකක් පත්‍ර වලින් වෙනස පේනවා ඇති ඔයාලට. එකම වර්ගෙ නෙවෙයි විවිධ සීඩ් වර්ගවල කලවම් සීඩ් පැකේජ් එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් නිරෝගී පැල ටිකක් තියෙනවා. පැලයක් අඟල් 5කට වැඩිය උසයි. ඉතින් මෙන්න මේ පැල 10 පැකේජ් එක තමයි මං අද ඔයාලට මේ දෙන්න තීරණය කරේ. බලන්න මේ බලන්න මෙතන පැල දෙකක එකක් තියෙන්නේ. ඉතින් මම දෙකකට ගණන් හදන්නේ නෑ. මෙන්න මේ පැල ඉතාම නිරෝගී. නිරෝගී පැල ටිකක් මවට මේ ඔස්මකෝට් දාලා තියෙනවා. ඉතින් මේ සයිස් තමා මේ හැම පැලයක්ම පේනවා ඇති ඔයාලට. මේ බලන්න. මේ මුල් බලන්නකෝ. මූල පද්ධතිය ඉතාම නිරෝගී. හදාගන්න පහසුයි. ඉතින් මේ බලන්න තැනින් තැනින් ඔයාලට පෙන්නන්නම් පේනවා ඇති. පත්‍ර ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ බලන්න. විවිධ හැඩයේ විවිධ විදිහේ ප්ලාන්ට් තමයි මේ මල් තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ මේ වගේ. මේ බලන්න. ඉතාමත්ම නිරෝගී. ඉතින් ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් මගේ WhatsApp එකට මැසේජ් එකක් තියන්න. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මේ පැලයක ප්‍රමාණය. මේ බලන්න. පේනවා ඇති මගේ අතත් එක්ක බලන්න අඟල් 5කට 6කට ආසන්න ප්‍රමාණයක පැලයක් තමයි මේ මෙතන තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක මම පැල 10ක පැකේජ් එකක්. මේක මම ඔයාලට එක් පැලයක් 250 ගානේ දෙනවා. එතකොට පැල 10යි. එතන 2500 පැකේජ් එකක් මේක. ඊළඟට යාළුවනේ තව තියෙනවා පොඩි පැල පැකේජ් එකක්. මේ පැල වලට වඩා ටිකක් වෙන්න පොඩි. ගොඩක් පොඩි නැහැ. මේ බලන්නකෝ. ඒ වගේම තමා මේ පොඩ්ඩයි පොඩි. පේනවා ඇති ඔයාලට නිරෝගී ප්ලාන්ට්. පේනවා නේද? මේ තියෙන්නේ. පේනවනේ. මෙන්න මේ බලන්න ලස්සන. හොඳට මුල් දාලා තියෙනවා. ඉතින් මේ මුල ඇතුලෙන් කප් එක අස්සෙනුත් ඇවිල්ලා තියෙනවා, යටිනුත් ඇවිල්ලා තියෙනවා. ඉතාමත්ම නිරෝගී පැල ටිකක් තියෙනවා. මෙන්න මේ පැකේජ් එකෙත් මෙතනත් තියෙනවා පැල 10ක්. මෙන්න මේ පැල 10 පැකේජ් එක රුපියල් 200න් දෙනවා. එතන මේ පැල 10. ඉතින් පේනවා ඇති ඔයාලට හොඳට මේ එකකට එකක් වෙනස් මේ සීඩ් ප්ලාන්ට් තියෙන්නේ මෙතන. ඉතින් හදාගන්න පහසුයි. මේ දවස්වල කාලගුණික තත්ත්වය ඇත්තටම මේ පැල හදාගන්න නම් හොඳයි. මොකද වැස්ස අපේ ඇන්තූරියම් වගාවට හුඟක් හොඳයි. ඕනවට වැඩිය නෙමෙයි. ඉතින් අපි ඒක දන්නවනේ සීමා සහිත විදිහට පැල ටික ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් වැස්ස තමයි අපිට මේ පැල මේ ආශිර්වාදයක් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ගත්තාම හොඳට පොට් කරගත්තාම මේ පැල පැකේජ් එක හොඳට හදාගන්න පුළුවන්. ඉතින් මේ ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් මෙන්න මේ පැකේජ් එක මෙතන තියෙනවා පැල 10ක්. මෙන්න මේ පැල 10 මම රුපියල් 2000කට දෙනවා. මේ තියෙන පැල 10 මෙතන මේ තියෙන පැල 10 2500කට දෙනවා. ඉතින් යාළුවනේ ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් සීඩ් පැල වලට ආස කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් තියන්න. එහෙම නැත්නම් කෝල් එකක් දෙන්න යාළුවනේ. එහෙනම් ගිහින් එන්නම් අද දවසට ඔයාලට සුබ දවසක් වේවා..